ආයුබෝවන් Google Sinhala YouTube channel එකට අදත් ආදරයෙන් පිළිගන්නවා. අද අපි කියලා දෙන්න හදන්නේ Google Data Studio වලින් හදපු report එකක් එහෙම නැත්නම් dashboard එකක් කොහොමද schedule කරලා mail එකක් යවන්නේ කියලා. මේක අපි කැමති දිනයක්, අපි කැමති දවසක් සහ අපි කැමති කණ්ඩායමකට කොහොමද මේක යවන්නේ කියලා අද අපි කියලා දෙනවා. Google Data Studio ගැන තාම ඔයාලට හරි අයිඩියා එකක් නැත්නම් අපේ channel එකේ අපි කලින් කරපු වීඩියෝ දෙකක් තියෙනවා. ඒ වීඩියෝ දෙක අනිවාර්යයෙන්ම බලන්න. එකක් Google Data Studio ගැන මූලික හැඳින්වීම සහ අද අපි මම use කරන sales dashboard එකත් Google Sheet එක use කරගෙන කොහොමද හදන්නේ කියලා. ඉතින් ඒ වීඩියෝ දෙක බලලා ඉවර වෙද්දී Google Data Studio වල වැඩ කරන විදිය ගැන හොඳ අයිඩියා එකක් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් එහෙනම් දැන් යමු අද ටියුටෝරියල් එකට. මම අදත් use කරලා තිනවා අපි මේට කලින් හදපු sales dashboard එකම මේ tutorial එක පෙන්නන්න. මේක හරි පුංචි step දෙක තුනකින් කරන්න පුළුවන් දෙයක්. ඔයාගේ dashboard එකේ ඔයා මුලින්ම යන්න මෙන්න මේ share කියන option එකට. share කියන option එකේ මේ arrow එක click කරාම ඔයාලට පෙනේ schedule email delivery කියලා මෙන්න මේ tab එක. මෙන්න මේ tab එක click කරන්න. මේ tab එක click කරාම මෙන්න මේ වගේ box එකක් ඔයාලට open වෙනවා. මෙතනින් පෙන්නනවා මේ මේල් එක from කාගෙන්ද යන්නේ කියලා එක. හැම වෙලේම අපේ මේල් එකෙන් තමයි මේක send වෙන්නේ. මෙතනින් අපිට දෙන්න පුළුවන් ඔය මේ මේල් එක වල deliver කරන්න ඕනේ team එක නැත්නම් පුද්ගලයාගේ email address එක. මම දැනට මගේ email address එක මෙතන දීලා තියෙනවා. ඊට පස්සේ මේ email එකේ subject එක සහ message එක ඔයාලට customize කරන්න පුළුවන් මෙන්න මේ click එක use කරලා. මේ click එක click කරාම ඔයාලට පෙන්නයි අපි මේ mail එකට යවන්න ඕනේ subject එක මොකක්ද කියලා මෙතනින් දාන්න. ඒ වගේම මේ මේල් එකේ මොන හරි ඇඩිෂනල් මැසේජ් එකක් යවන්න ඕන නම් ඒ මැසේජ් එකත් ඔයාට මෙතන ටයිප් කරලා තියන්න පුළුවන්. ඒ වගේම ඊට පස්සේ මෙතන pages අහනවා. pages වලින් අපිට යවන්න ඕනි මොන pages ටිකද කියලා. දැන් මම හදපු මේ dashboard එකේ මේ Data Studio report එකේ pages දෙකක් තියෙනවා. අපිට all pages තිබුණොත් මේ සියලුම pages PDF විදිහට යනවා. එහෙම නැත්නම් අපි කැමති page එක විතරක් mail එකේ යන්න අපිට මෙතනින් select කරන්න පුළුවන්. මම select කරනවා මේ dashboard එක විතරක් mail එකේ යන්න කියලා. ඊට පස්සේ මෙතන තියෙන්නේ start time එක දෙන්න. ඒ කියන්නේ මේ mail එක schedule එක start කරන්න ඕනි කවද ඉඳලාද කියලා මෙතනින් දෙන්න. මම මේකට අද දිනේම මේ විදිහට දීලා තියෙනවා. ඒ වගේම මේක යවන්න ඕනි schedule එක. ඒ කියන්නේ මේක යවන්න ඕන frequency එක මෙතනින් අහනවා. අපිට මේක daily යවන්න දෙන්න පුළුවන්. මෙතන daily දුන්නොත් හැමදාම උදේ 8ට මේ mail එක අපි දුන්නොත් team එකට send වෙනවා. එහෙම නැත්නම් අපිට weekly, monthly අපිට custom date එකක මේක යවන්න select කරන්න පුළුවන්. ඉතින් මේක හරිය lazy. මම මේක දැනට weekly දාලා schedule එක මෙතනින් on කරනවා. මෙතන මේ schedule on කරාම හැමදාම අපි period එක select කරපු විදිහට මේ mail එක deliver වෙන්න පටන් ගන්නවා. ඉතින් ඔන්න ඔහොමයි Google Data Studio වල mail එකක් schedule කරගන්නේ. ඉතින් අපි අද මේ කියලා දුන්නේ පුංචි tutorial එකක්. මේකේ තේරෙන්නේ නැති මොන හරි දෙයක් තියෙනවා නම් මේ වීඩියෝ එකට comment එකක් දාන්න. එහෙම නැත්නම් අපේ Google Sinhala Facebook page එකට message එකක් දාලා ඔයාලට මේක අහගන්න පුළුවන්. ඉතින් මේ වගේම සරල තවත් අලුත් ටියුටෝරියල් එකකින් ඉක්මනටම හමු වෙමු. මතක ඇතුව අපේ channel එක subscribe කරලා bell button එක click කරලා තියන්න අමතක කරන්න එපා.